ආයුබෝවන් වාසනාවන් සියලුම දෙනාට. වාසනාවන් ආයුබෝවන්. ආයුබෝවන් මනෝජයයේ. ආයුබෝවන් මාත්‍රා සංගීත කණ්ඩායමට ආයුබෝවන් කියන කෙනා ලස්සන මූණට ගනේද? ඔබනා මූණු මරු. නේ. නියමිත මාත්‍රාවට ගන්න ළමයි ටිකක් නේ. ඔව් ඔව් ඔව්. බෙහෙත් ටික අරගෙන. බෙහෙත් ටික එම අරගෙන හැමදාම ඒ විදියට ඉන්න හොඳ කට්ටියක් තමයි. අර අපි දන්නවනේ අර පුන්සිසි කක්කනේ සිරියාව පේනවනේ මූනේ. අනේ අම්මෝ. ගාල්ලේ. පුදුම ඉල්ලුමක් තියෙන්නේ. අම්මා. සංචාරක මේ කර්මාන්තය දැන් ගොඩක් හොඳයිනේ. මෙයානේ අර අලගුඩුව සීන් එකේ ඉන්නේ. ආ. ඔව්. පුන්සිසි කිපකම අලගුඩුව පේන. ඉතින් ඒක සුද්ධියෝ සුද්ධෝ එනවා බලන්න මාර විදියට. ඇත. يعني මත්ස්‍ය කර්මාන්තයනේ. අනිවාර්යෙන්. නේ. යරි යන තැන අරන් යනවනේ සාම්පල්. සාම්පල් ගෙදී මේ ප්‍රෝග්‍රෑම් එක අද බණ ගියක් ඉවර කරලා යන කට්ටියකට තමයි අපි අද එන්න කිව්වේ. ඒගොල්ලෝ බණට යන ගිහිල්ලා නේද? ඒ කියන්නේ සමහරවිට ඒගොල්ලන්ට දැනෙන්නේ නැති අද නිකම් පොය වගේද කියනත්. එහෙම නෑ. දැන් බණකට ගියා. බණකට ගියා. ඒ ධර්ම දේශනාව සවන් දීලා මුළු ඔක්කොම ගියා අපි දෙන්න විතරක් මේ කක්කලා මාරු කරගත්තා. අපිට ඉතින් අපේ වාහනවල ඇඳුම්ද කෑම බීමද නේද කොට්ට මෙට්ට අරම මේ ඔක්කොම තියෙන ඉඳලා අපි මාරු කරගත්තා. පෙට්‍රල් විතරයි නැත්නම් අනිත් ඔක්කොම තියෙන වාහනවල. ඩීසල් විතරයි නැත්නම් ඔක්කොම තියෙනවා. right. හරි. අපි එහෙනම් එන්න කිව්වද? එන්න කිව්වා. හරි. ඔබ අපි කවුරුත් ඉතාලම හොඳින් දන්න අඳුරන අපි ගොඩාක් ආදරය කරන ආදරණීය කලා ශිල්පීන් දෙදෙනෙක් තමයි මේ සහභාගී වෙන්නේ. අද දැක්කාම නිකන් පොය දවසක් වගේ හිතෙන්නත් පුළුවන් දැක්කාම. ආ අපේ දයාන්විත ආරණ මහත්මයා බොහොම ආදර ගෞරවයෙන් මංජුලා දිල්රුක්ෂියක් අත් දෙකලා ටින්ග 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 එන්න බබාලා ඔය ඉන්නේ ස්ටාර්ස්ලා අනේ නේ ඩ්‍රීම් ස්ටාර් නියෝජනය තන්නේ කර බණ ගේකට ගිහිල්ලා එන ගමන් ඔය කට්ටිය බ්‍රෝ බණ ඇහුවද කොල්ලා දැන්නේ කොහොමද ලස්සනයි කිට් එක ෂා ලස්සනයි thank you සාටකේ දාලා මේක සාටකේ නෙමෙයි මොකක් බයික් එකද මේක ෂෝල් එකක් ෂෝල් එක ෂෝල් එක අද අයියේ තු හත් දවසේ අයියයි මංජුලායි නියමට වැච්චරෝනේ අයියේ බලන්නද ඔය කිට් එකක් පිටි අපි දෙන්න කවදත් මැච්චුණා නේද? ආ මංජුලා කියලා කියන්නේ ඕන කොල්ලෙකුට මැචින් කෙල්ලෙක්නේ. ආ මංජුලාගේ ඇවිල්ලා තියෙන පැකින් එකේ එහෙම. ඉස්කෝලේ යන ඕන එකකට මැචින්. මෙයාව හිටවල බල මැචින්. බරබර මාදවට එහා පැත්තේ මැචින්. කියන්නේ කුරුණෑගල මේ මෙයාගේ යුගයේ ගොඩක් අයට මංජුලා මැචින් වුණා. අනිවාර්යයෙන්. මේ ආද මේ කොහෙද ගියායේ? අද කොහෙද මොන දේවාලේ ඉඳගෙන කොහෙද අද අපි මේ චැම්පියන්ස් ටයිකට ආවේ ඔව් ඉතින් මෙහෙම ඇඳන් ඉන්න බැරිද නේද ඒකනේ ඉඳගෙන කතා කරමු ඉඳගම් අපි පොඩක් කියමු නේ අපිට අද පොය වැඩසටහනක් පටන් ගන්න ඕනේ ඇත්තටම කියනවා නම් අපේ අය කොච්චර කාර්ය බහුලයිද කියනවා නම් ඔක්කොම ගෙස්ලට කියලා තියෙන පොය වැඩසටහනක් කරනවා කියලා ඇත්තම කියනවා නම් අපිත් සුදු තමයි අරගෙන සුදු තමයි ගෙන නමුත් මැදදි තමයි දන්නේ පොය නෙමෙයි කියලා. අපි ටක් ගාලා අපිට අයිය we have a lot of money නේ. ඒ නිසා අපි ටක් ගාලා ළඟම තියෙන මම shop එකකට ගිහලා ටක් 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 ගාලා අඳුම් ඔක්කොම අරගෙන ආවා. we have a lot of money නේ. ඒ වගේම හොඳ සල්ලිකාරයෙක් තමයි මේ. මේ හොඳ දානපති. මම නම් මේ සඳුන්ගේ ෂර්ට් එක කිල්ලගෙන ඇඳගත්තේ දැන් කරන්නේ දැන්. මොර ඔයා දන්නා මම එක දවසකුත් කිව්වේ. ඈ? ඔව්. අතන මේ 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 ගන්නොරුව පාරෙන් දාපු තැන ඉඳන් hospital එක ළඟට යනකම් මේගොල්ලන්ගේ ඊට. දැන්නයි ළඟේ. ඔය හිතන්නු. දීපල ඇත්තටම මේ පේශල මාව ගොඩාක් අමාරුයි දාලා තියෙන්නේ මේ දැන් මේ මම ඇත්තටම කියනවා චැම්පියන්ස් ස්ටාර් ප්‍රෝග්‍රෑම්ස් එකකට ඇවිල්ලා තියෙන හැබැයි ඒක මම දන්නේ මොන හේතුවකටද හරියට රිපීට් වුණා ඉතින් දැන් ගොඩක් අය මගේ ඉඩ කඩන් ඉල්ලනවා ගෙවල් හදලා දෙන්න කියනවා ඉතින් මම බලන ඇයි කියලා බලමු මේ පේශල කිව්ව දේවල් වලට ඒ තරම් මේ කතා කරගන්න ඒ තරම් මේ මිනිස්සු විශ්වාස කරලා ඔව් ඉතින් ඇත්ත නේ නේද ඒක ඇත්ත වෙන්නේ කොහොමද දැන් අහන්නකො නුවර වෙනම නෙනව තියනවා මේ මේ අල මේ කොහෙද මෙහේ පැණිදෙනියේ පැණිදෙනිය වලව අහලා තිනෝනේ පැණිදෙනිය වලව මේ දයන්නයි ළඟ නూరు පැණිදෙනිය වලව නැද දයන්නේ ගයි කො ඥාතිද මොකද්ද මන්න ගදමයි ওই පැණිදෙනිය කියලා ඇයි නూరు පැණිදෙනිය කියලා නැද්ද පහවලා එන්න බැරුව පැණිදෙනිය තියෙනවා පැණිදෙනිය වලව බොරු ඔය කියන්නේ ආයි ආදාරි ඉල්ලනෝනේ මංජුලා නම් එහෙම නැහැ මෙයා ඉතින් ඉඳලා හිටලා ඔය ස්පෙයා පාර්ට්ස් මොන හරි විකුණගෙන
මේගොල්ලන්ට ස්පෙයා පාර්ට්ස් මේගොල්ලෝ නු මේ කුරුණෑගල ඒවයි ගෘහ මේ මේ පිටරට යවනවා මේ විදේශ රැකියා විදේශ රැකියා මංජුලා විදේශ රැකියා හිටතේ ඔව් මෙයා මෙයා මෙයාගේ කොළඹ පාර කුරුණෑගල මෙයාගේ හස්බන්ඩ්ගේ පැත්තේ තනිකරම ඒවා මෙයාත් රට යන්න ගිහිල්ලානේ හස්බන්ඩ්ට සෙට් වෙලා තින්නේ මෙයා ඒක ඇවිල්ලා ඔව් ඉන්ටර්වයුව ආවන් පස්සේ තමයි එයා කියලා තින්නේ ඔයාට යන්න ඕනේද ඔයා මට කැමති නම් අපි ඇත්තම කියලා කියවල නේද අපි අරගෙන කියලා ඔව් එහෙම සෙට් උනේ ඇත්තම කුරුණෑ මේගොල්ලෝ මල්ලි මට කිව්වේ ඉතින් මම දන්නවද අයියෝවා මල්ලි මිලින්ද මිලින්ද බොරු මේ දැන් මෙයා කැමති නැහැ එහෙම කියන්න මෙයා සයිප්‍රස් යන්න ගියම ඇත්තම හොඳ වෙලාවට පොහේ වුණේ නැති නේද නැත්නම් පොහේ වුණා කොහේ වුණා කොහේයි දන්නේ මේ පැත්තේ ඉන්නවා එලා කොල්ලෙක් පූර්ණ සචින්ත පූර්ණ කියලා කියන්නේ පූර්ණගේ අර මේ වයිෆ් කොහොමද මහත්මයාණනි යා ඉන්නවද හොඳින් ඉන්නවද නැත්නම් ඒක ඉවරද නෑ ඉන්නවා ඉන්නවා බැන්දද බැන්දද නෑ බැන්ද කියන්නේ රෙජිස්ටර් වුණා බැන්ද රෙජිස්ටර් වුණා කියන්නේ බැන්ද තමයි ඉතින් නංගේ බැන්ද මුදු දෙක දැම්මද ඔව් හා එහෙනම් එච්චරයි මුදු දෙක දැම්මා ඔව් පොතේ ලිව්වා ලිව්වා තව මොනවද උනේ එච්චර තමයි ඉතින් ඒ රෙජිස්ටර් වුණා කියන්නේ ඉතින් ඊට පස්සේ ආ ගියා ඊට පස්සේ ආ ගියා දැන් මොන රටේද ඉන්නේ ඉටලි ඉතලි බලන්න මෙයානේ එතෙන් පස්සේ ආවේ නැහැ දැන් මේ ළඟ දිනනවා එනවා ඔව් ඔව් වෙඩින් එකට එන්නේ වෙඩින් එකට නෙවෙයි ඇවිල්ලා යනවා ඊට පස්සේ වෙඩින් ඊළඟ පාර ආවම තමයි වෙඩින් එන්නේ ඔව් ඔව් මරුනේ ඊට පස්සේ එනවා ඉරාෂ්මි උදුලිකා ඉන්නවා ඉරාෂ්මි දැන් ඉස්කෝලේ අටේ පන්ති නමේ පන්තියේ නමේ වසරනේ ඒ අද ඉතින් බණ ගෙදරකින් බණ ඇහුවද නෑ එළම ඇත්තරම පවුනේ ළමයා ඔයා ලස්සන වෙන ගවමක් ඇතන්නේ එන්න හිටියේ නෑ තට්ටු වෙන ලස්සන ගවමක් නෑ නං එන්න හිටියේ ගවම ලස්සන ඔය ගවම නෑ thank you මේ ගවම මේ ගවමේ ළමයට පෝය කියලා රවට්ටලා එහෙම හරි නෑනේ නේද නේ නෑ ඔව් ඔව් මේ මේ අපේ මෙයා මේ මේ අපේ මෙයා කියන්නේ කවුද? මලයි කවුද? චානලි සිද්දි. හ්ම්? චානලි. කොයිද ගෙවල් වගේ බබු? මම තුමුණානේ මලක පාට. මහල්වරාවේ. මා? මහල්වරාව. මහල්වරාව. කට් අවුට් එකකුත් ගහලා තිබ්බ ලිටල් ස්ටාර් කාලේ. මහල්වරාව හන්දිය. මහල්වරාවට හන්දියේ නේ. ආ. අපි දයන්නගේ සින්දුවකින් පටන් ගමු දෙයියේ කියලා උදේ පාන්දරම. දයන්න. නැයි. නැයි අද වෙච්ච දේ අපි මේ කතාවනේ. අද පොයේ වැඩසටහනක් කියලා අනේ හැමෝම ලෑස්ති වෙලා අපිත් ලෑස්ති වෙලා මල් අරගෙන තෙල් අරගෙන ආවා චැම්පියන්ස් මනෝජයියලා ඔක්කොම ලෑස්තිලා ආවා පොයේ කැන්සල් කැන්සල් මම ඔබලා කොහොමද බා පොයේ කැන්සල් කරන්නේ පොයේ එන්නේ හඳත් එක්ක ඒවා හැදිලා ඉන්නේ නෑ ප්‍රෝග්‍රෑම් එක කැන්සල් පොයේ සිකුරාදා පොඩ්ඩක් දිනේ හා මෙහා වුණා ඒක Google එකේ පොඩ ඩාම් වෙනවා ඩූම් වෙනවා අපේ හාන්දුරුවනේ ඒ නිසා ඒවා ඇත්තට ගැන හිතන්න එපා නැද්ද මා? ඔව් අපි වෙන දයන්නගේ සින්දුවක් අහමුද? ආමු දයන්නගේ සින්දුවක් අහන්න ඕනේ. මේ තමයි දයන් විතරන. ඔබ තාම මාගේ මයි වසත් ගල යවනියේ
සකන් රදවා හදේ කියන්න නලනදින් කදුවානේ ඔබ තාම වාගේමයි වසත් කලේ ඔවනේ ඔබ තාම වාගේමයි වසත් කලේ ඔවනේ ඔබ තාම නියමයි නියමයි නියම දැනේ දැන් ඔයා කොච්චර කල්ද ඔය ගීතයට වයස කීයද මේ ගීතයට හරියටම වයස 22යි 22යි ඒ පළවෙනි ගීතේ ඔය නෑ මගේ පළවෙනි ගීතේ වැටෙන් යන්නේ ඒකට දැන් අවුරුදු 25කට ළඟයි මරු මරු වරු ඉතින් මොනාද මේ ගීතේ පදරචනය කවුද දැනේ මේ ගීතේ පදරචනය චාමින්ද රත්නසූරිය මියුසික් මේකේ තනු නිර්මාණය නිලූෆ පෙරේරා සංගීත සංයෝජනය කරේ කරුණාරත්න විජයවර්ධන නියමයි නියමයි ඉතින් මොනාද වෙන්නේ මේ දවස්වල මේ දවස්වල ඉතින් නැවත කාර්ය බහුලයි ෂෝස් තියෙනවා ඒ වගේම වෙඩින්ග්ස් හෝම් කමින්ග්ස් තියෙනවා මම කරගෙන ඉන්නවා ඉන්නවා 2024 මොනාද බලාපොරොත්තු මේ අවුරුද්දේ මොනාද ප්ලෑන්ස් කරලා තියෙන්නේ එහෙම විශේෂ ප්ලෑන්ස් නෑ පේෂල් ඉතින් එන විදිහට මූණ දෙන එක තමයි මං ජීවිතේ හැමදාම කරන්නේ ලොකුවට සීන මාලිගත් නෑ ඉතින් නෙගටිව් තින්කින් උත් නෑ ඉතින් එන විදිය හොඳයි කියලා හිතාගෙන කොච්චර නරක වුණත් ඒ එන විදියට මූණ දෙන්න වෙනවනේ අපිට කොච්චර නරක වුණත් මේක තමයි ලබා උපන් විදිය ඔව් එමත් නෙමෙයි අපි ඒක තව ටිකක් පුළුවන් අපිට පුළුවන් නම් අපි අප් කරගන්න ඕනේ මොකද අපි හැම වෙලේම මැසිලි නගනග ඉන්නවට වැඩිය අපිට පුළුවන් දෙයක් අපි කරලා අපි දැන් අපි ගොඩක් වෙලාට කියන්නේ අපි හැම කෙනාටම දෝෂාරෝපණය කරගෙන ඉන්නවනේ ඊට වැඩි හොඳයි අපිට පුළුවන් නම් තව පියවරක් ඉදිරියට තියලා අනිත්‍යවත් එතනට ගන්න පුළුවන් නම් අපිට පුද්ගලික මට්ටමින් කරන්න පුළුවන් දේවල් කරගෙන ඉන්නවා හැබැයි ඉඩම් දෙන්න බෑ වා කිව්වා වගේ ඉතින් ඉඩම් නෑ දෙන්න දැන් ඉඩම් දෙන්න බෑ මොකද ඉඩම් පනත අයියේ හරි සරයි ඉඩම් පනත හරි සරයි එහෙම නිකන් දෙන්න බෑ ඔයා ටින් නම්බර් එක ගත්තා ටින් නම්බර් එක ගත්තා ටින් නම්බර් එක නේ ටින් නම්බර් එක කොමත් මම ටැක්ස් ගෙවන කෙනෙක් ඒක අන්න බලන බදු ගෙවන ජනතාව අන්න ඔයා ඉතින් ආදර්ශයක් ඉතින් මේ ලංකාවේ ජනප්‍රිය චාර්විජ්පීක් සහ මේ ගායකයෙක් වුණාම දැන් ඔයත් ගෙවනවනේ ඉතින් ඒක අපි අනිවාර්යෙන් කලාකරුවන් හැටියට ඒක අපිට කරන්න වෙන දෙයක් ඉතින් ඒක මේ මම විශේෂ කෙනෙක් නෙමෙයි එහෙම කියන්නේ අද දැන් ඔක්කොටම ගෙවන්න වෙනවනේ හැබැයි අපි එදත් ගෙව්වා ඊටවත් දැනුත් ගෙවනවා ඊළඟට මනෝජ් අයියා ඔව් මෙහෙන් ගෙනින බත් එක බල්ලන්ට පූසන්න දින ෆොටෝ ගහලා කියනවා මේවට මට වියදල්ලු ටැක්ස් ගෙවන්න වෙයි කියලා අපේ බත් එක ගෙනියන්නේ මෙහෙන් දනේ ආ අරගෙන ඒ කියන්නේ මනෝජ් මෙහෙන්ම බත් ගන්න හැමෙලි ඔව් මේ ගොඩක් වෙලාවට මේ බස් කටු අරවා මේ අරන් යනවා ඔව් ඊළඟ තඹ තඹ දීලා ඔක්කොම කරලා ෆොටෝ ගාලා පෙන්නනවා මට ටැක් ගන්න කියන්නේ නෑ ඒකත් හරි වැදගත් දෙයක්. ඇත්තටම කියනවා නම් අපි මස් කට්ටක් වීසි මම නම් ভেජිටේරියන් හැබැයි කන කෙනෙක් මස් කට්ට වීසි කරනවානේ. ඒක හැබැයි සතෙකුට හරි කන්න දෙන එක ලොකු පිනක් නේ. නෑ නෑ ඒක පිනක්. ඔව්. නමුත් ඒක මුවාවෙන් ටැක්ස් ගෙවන්න නැති එක පවක් නේ. ඉතින් එහෙමත් හිතන්න බෑ වරදක් කියලා. මොකද මේ අපිට ඕනි කරන හැම සුවපහසුවක්ම තියනවා නම් රටක ටැක්ස් ගෙවුවට කමක් නෑ. අනිවාර්ය. මනෝජ් හිතන ඇති මේ මෙච්චර අපි ටැක්ස් ගෙවලා අපිට කිසිම පහසුකමක් නැති මේ රටේ මොකද මම මොකටද ගෙවන්නේ? ගෙවන්නේ කියලා. මනෝජ් හරි. මෙතනදී. ඔව් එන්නයි මම මේ කරගෙන නා. මේකේ රෝද ටිකක් හයි කරලා තිබ්බලා නේද? කැරකෙන රෝදේ පුංචි කරත්තේ කියලා මෙතනම නේද? මේ පුටුවේ රෝද ටිකක් හයි කරලා තිබ්බරයි. පදික වේදිකා පසු කරගෙන තල්ලු කරා පුතුනේ කියලා මෙතනම දැන් තියන්න තිබ්බා. මංජුලා මංජුලා මට මරු වැඩක් වුණා අයියේ. මම යනවා දඹුල්ල යනවා මනෝජයි. කුරුණෑගල හරහා. කුරුණෑගල පාරේ දඹුල්ල යන ගම අර බඩගමුයි කැලේ තියෙන්නේ. අර ඔය රොටි තියෙනවා. ඉතින් මම ඔය බෙලිමල්ලයක් ගාලා රොටි මේ වුණාම දැන් අර ඉඳගෙනම ඇවිල්ලා වතුර බීලා බීලා ඉතින් දන්නේ නැද්ද පොඩි ශරීර අවශ්‍යතාවයකට මං කැලේ ඇතුළට ගිහලා වැඩේ පටන් ගන්න යනකොටම ගහේ ගහලා තියෙනවා මංජුලා දිල්ලුක්සි I love you I love you මංජුලා දිල්ලුක්සි හරි මේ ඒ මොකක් හරි ප්‍රොපගැන්ඩ් එකක්ද දන්නේ මේවා ජනප්‍රිය කරන්නේ කොහොමද ඒක ගස්වල ගහන්නේ ඉතින් රිලවුනේ අයියෝ ඔය ගස්වල ඉන්නේ ප්‍රොපගැන්ඩ් පුරවද ඉතින් අනික බඩගමු කැලේස්සේ අනික බඩගමු කැලේස්සේ මේ මේ ගස්වල ගහන්නේ මෙයාගෙන මේමයි ප්‍රේක්ෂක කියන කිසිම දෙයක් විශ්වාස කරන්න බැරි හින්දා අයියේ මම බොරු කියන්නේ අපි හදවතට එකකව කතා කරන්නේ අපි බොරු කියන්නේ නැත්නම් අයියගේ දේපල කතා බොරු කියලා මිනිස්සු හිතයි අයියලගේ දේපල කතා බොරු කියලා හිතයි මිනිස්සු දැන් පේෂල කියන රටම දන්නවා පේෂල කිව්වොත් බොරුවේ උපත කියලා. ඒ හින්දා මං හිතන්නේ කවුරුත් එක්ක ගණන් ගන්න නැති වෙයි. නෑ නෑ දන්නව. ඇත්තනේ. මෙයා අර ගලෙත් අර මම එකපාරක් ගියා අර අතන කොයිද අර කඳු මුදුනේ ඇතාගල
බුදු පිළිම බලන්න. ඒකෙත් තියෙනවා මෙයාගේ කොටලා වල ටියුෂන් යන කාලේ ඇත්තද කිව්වේ? අනේ මාදව බොරු ඉතින් ඔයාට තේරෙනවනේ ඉතින්. හරි මාදව ඔයා ගීලා බලන්නකො. ගීලා බලන්න. අපි අක්කගේ සින්දුවක් අහමු. ඔව් මංජුලා ආවත් ඉතින් සින්දුවක් අහන්න නැතුව යවන්නම බෑ. මේ ඒක තමයි. නේ. මේ තමයි මංජුලා දිල් රුක්ෂි. එකයි අතර තියෙන මාර බැඳීමක්. න්යාගේ කටහඬයි බේස් එකයි කියලා කියන්නේ ආත්ම ගානක ඉඳන් එන එකක් වගේ. හරි ලස්සනයි. ඒ බේස් පාට් එක විතරක් අපි නිකන් වෙනම හමුදු පොඩ්ඩක් පොඩි ගෑල්ලා. පොඩි පානේ පානේ පොඩ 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 පොඩි පොඩි පාට් එකක් විතරක් ඒ සිංහල කෝරස් එකේ බේස් පාට් එක 1 2 3. අන්න බලන්න ඔයාට බේස් එකෙන් ප්‍රේම කරා මිසක් ඔයා දන්නවනේ බේස් එකෙන් යා ප්‍රේම කරේ. එයා බේස් එකට ප්‍රේම කරේ නෑ. බේස් එකෙන් මංජුලා කුමාරට ප්‍රේම කරේ. මංජුලා කුමාරි. මංජුලා දිල් රුක්ෂිට. නැද්ද? ඉතින් හොඳයි. හඳින් ඉන්නවා පේශල. මොනවාද වෙන්නේ මේ දවස්වල? මේ දවස්වල නම් දැන් ස්කූල් වැකේෂන්. ඉතින් වැකේෂන් එක ගත කරලා ඉතින් දැන් ඉන්නවා ඉතින්. කොහොමද වෘත්තිය ජීවිතේ? මොනවාද ඔයාලගේ වෘත්තිය ජීවිතේ තියෙන ප්‍රශ්න කියන්න අපි දැන් කියලා දෙන්න. ගුරුතුමන්ගේ පඩි කොහොමද? හොඳින් වෙනවද? වැඩි වෙන්න ඕනද නැත්නම් අතිකාල දීමනාවක් ඕනද? ඒක දෙන්න ඕනේද? නැත්නම් එකහමාරෙන් පස්සේ ඉන්න ගුරුවරුන්ට අතිකාල දීමනාවක් අපි දෙන්න ඕනේද? මොනවද කරන්නේ? පේපර් මාකින් යනවට තව ගාස්තු වැඩි කරන කොහොමද? පේපර් මාකින් ගාස්තු වැඩි කරන්න ඕනේද? ඒ ලෙවල් දැන් තිබ්බනේ ඒ වගේ. ඔය සියල්ලම වැඩි වෙනවා නම් හොඳයි ඉතින්. ඔව් නේ. ඔව්. නියමයි. ඉස්කෝලේ කාලේ අඩු කරන්න ඕනේද?
හතාමාරට පටන් ගන්න 12 මාට විතර ඉවර වෙන්න. ඒ මොනේද? සතියේ දවස් දෙකක් වගේ අඩු කරලා දින්නද? සතියේ දවස් දෙකක් ගුරුරු ගෙදර. ඕකේ. ෆයින්. පාඩු ඉන්නේ දරුවන්ටනේ. නෑ ඉතින් මෙහෙමයි ඉතින් දවස් 7 ඉස්කෝලේ ගියා කියලා වැඩක් නෑ. අවුරුදු දවස් 3ක් ඉස්කෝලේ ගියත් ඉගෙන ගන්න එකයි ඉගෙන ගන්නව නේද දයන්නයි? එහෙම වෙන්න පුළුවන්. හැබැයි මං හිතන්නේ ඉතින් දවස් 5 ඉගෙන ගත්තද? දැන් මම බලන්න මම ඉස්කෝලේ ගියේ නෑනේ. ඒක තමයි වෙලා තියෙන්නේ. පිරිවෙනට ගියේ. පිරිවෙනට ගියේ. පිරිවෙනට ගියයි. දයන් අයියා දෙනවා ඊට. ඇයි සීරා මං කියන්නේ ඉස්කෝලේ ගිනේ පිරිවෙනට ගියේ. දවස් 3ක් පිරිවෙනට යනවා. අපේ හාන්දුරු ගාවට ගිහලා පොළවේ ලියලා එහෙම ඉගෙන ගත්තා. එහෙම ඉගෙන ගත්තා. අද බලන්න මං කොහෙද මම ඔය කොහේ කොහේ පිරිවෙනටද ගියේ වැලිකඩ? වැලිකඩ. නෑ නෑ. විද්‍යෝදේ පිරිවෙන. ආ. ඔන්න. ඉතින් අලුත් සින්දු මුකුත් කරේ නෑ. ඉම අඩු මාසේ. කව එකක් කරා. කව song එකක්. ශ්‍රියා ഘോഷාල් මහත්මියගේ ගීතයක මං ආස කරන ගීතයක්. ඒ ගීතේ කව එකක් කරා. පොඩි කැලක් අහමු කනේ. ඒකනේ. මොකද්ද? ඒක සින්දු මොකද්ද? මෙනි තිරා නාම දිල් රඛ දියා. මෙනි තිරා නාම දිල් රඛ දියා. धड़केगा तू मुझ में सदा मैंने तेरा नाम दिल रख दिया मट वे नहीं ने मगे हिते तनिकम उरुम में जीविते रिदवन मतक अपि दिन्नागे रिदवन एकद මගේ ජීවිතේ රිදවන එකද මගේ ජීවිතේ. ඒ කියන්නේ දත් දොස්තර කෙනෙක් කියන සින්දුවක් අය. ඒ ඉංජසරේ ගහන රිදෙනවනේ. ගලනෝට ඊට වැඩිය. නියමයි නියමයි නියමයි. ඒකටත් බේස් පාට් එකක් ආවා ලස්සනේ. තානා කියලා කියන්නේ ආයි. ගිටාරක් ගැහුවේ. ඒක නැත්නම් අපි මෙහෙමයි. අපි වෙන සින්දු වලට බේස් ගන්නවා දැකලා තියෙනවා. නමුත් අක්කගේ සින්දුවට බේස් ගහපු විදිහට නම්බරේ ඉල්ලුව දෙන්න එපා. ඔයා කියන්න. ඔයත් දැන් යනකොට නම්බරේ ඉල්ලයි. මුණාරි නංගි බ්‍රෝ නංගි පොඩි වැඩ වගේ තියෙන මම වට කතා කරන්න ඕනේ කියලා. මගේ නම් එක දන්නවා. කෝල් කරනවා. WhatsApp එකේ WhatsApp එකේ good morning කියලා එම දානවා. දානවා. ඔළුව සාරේ ඔළුව. පේෂල. පේෂල ඒ කට්ටිය ගෙදර යන්න ඕනේ. කවුද? මේ දෙන්න. නෑ නෑ මියා නෙමෙයි අවුල අරුණේ අවුල. ඉතින් හරි අපි break එකට යමුද? යා. අපි බ්‍රේක් එකකට ගිහින් ඉක්මනට එන්න මේ ඩැන්ඩෙක්ස් ප්‍රසන්ස් දෙන්න චැම්පියන් ස්ටාර් සීසන් අන්ලිමිටඩ් අන්ලිමිටඩ් ඩැන්ඩෙක්ස් ප්‍රසන්ස් දෙන්න චැම්පියන් ස්ටාර් සීසන් අන්ලිමිටඩ් අන්ලිමිටඩ් මේ පැත්තේ මේ ළමයි ඔහේ ඉන්නවා මේ ළමයි දහම් පාසල් යනත් මේ බලන්න දහම් පාසල් දරුවා දහම් පාසල් යනවා ඉරාෂ්මි උදුලිකා කියනවා දහම් පාසල් නම් යන්නේ එන්න දහම් දැනුම නම් තියෙනවා. පන්සල් යනවා. ඔව් පන්සල් යනවා. ගිල්ලා. ගිල්ලා ඉතින් පන්සලේ ඉන්නේ. පන්සලේ එදාට ඉඳලා පන්සලේ එදාට ඉඳලා ඊට පහු ඉඳලා ඉන්නේ. එහෙම. එහෙම නෙවෙයි ඉතින් ගිල්ලා පන්සලක ඉතින් කරන වැඩ දිනවනේ. මොනවද ඒ කියන්නේ පන්සලේ කරන වැඩ. පිංගම් හොදනවා. ආ වන්දිනවා. ඔව්. පිංගම් හොදන්න. ඈ? පිංගම් හොදන්න. පිංගම් හොදන්න කෙල්ල පන්සලේ ගිහින්. වැඳලා එනවා. ඔව් වැඳලා එනවා. බෝ මළු අම දෙන්නේ. ගීල වැඳලා එනවා. කොයිද ඔය කිව? දිවුල පිටියේ. දිවුල පිටියේ. දිවුල පිටියේ මොන පන්සලටද ඔය යන්නේ? දිවුල පිටියේ අපිට ළඟයි ජෝතිකාරාමේ කියන බං. අර ලොකු බෝගහක් තියෙන පන්සලනේ? නෑ. පොඩි බෝගහක් තියෙන. ඔව් සාමාන්‍ය. සාමාන්‍ය බෝගහ නේද? බෝගහ වටේ අර අර දැන් අර වතුර දාන්න තියෙන්නේ. ඒතර බෝගහ වටේ අර වැට අර නිකන් දලදා මාලිගාවගේ සුදු පාට නෑ එහෙම නෙමෙයි එහෙනම් මං කියන්නේ ජෝතිකාරාමේ නෙමෙයි අනිත් එක ජයසුන්දරාරාමේ අන්න හරි නේද මං දන්නවා ඔය පන්සල් දෙකත් එක්කම අපේ සම්බන්ධකම් තියෙනවා අපේ ඇත්තු ඉන්නෝනේ අයියේ දෙපරෝඩ වලව් ඇත්තු ඔය ගොඩක් පන්සල් වලට තනිකර පෙරහැරට අපි තමයි දෙන්නේ ඇත්තු පැණි දෙණී වලව් නේද ඇත්තු ඒ ඔගලේ ඔගලගේ පැණි දෙණී වලව් ඔගලගේ දැක්කනේද දයන් අයියාගේ වලව් ඔය චරිතක්ක තමයි මට කියලා තියෙන්නේ ඔබ මේ මම දන්නේ නෙවෙයි හැබැයි මේ අයියාගේ මේ දේහ ලක්ෂණ පාට එහෙම දැක්කාම නේ වලව් තනිකර වලව් කියලා මට හිතුණා දියවඩන නිලමගේ මල්ලි වගේ නේ බලන්න ඔක ඉන්න විදිය කාගේද දියවඩන නිලමගේ මල්ලි වගේ කෙලින්ම ලස්සන නේද මනුජය පැණි දෙණී වලව්වේ අධිපති ඔය ඉන්නේ නිකන් නෙමෙයි ඉතින් අනේ හොඳ නමක් දාන්න ඉතින් බලව පැණි දෙණිය කියන්නේ පැණි දෙණිය නෑ නෑ පැණි දෙණිය කියන්නේ ගමක් ඒ පැත්තේ පේරාදීණිය ඇතුලේ යටපාරේ
ඉතින් ඕගොල්ලන්ගේ වලව ගැන ඔයා දන්නේ නැහැ. ඔය දැක්කනේ කියන බොරුව. දැන් ඕනම දේශපාලඥයෙක් මේ වගේනේ. දැන් ඔයා මොකටද මේ සල්ලි ගත්තේ? මට මතක නැහැ. මම දන්නේ නැහැ. ඊ වගේනේ කලාකරුවොත් දේශපාලඥයෝ කලා කණ්ණා කළා කලාකරුවෝ දේශපාලන සම්බන්ධ කරන්නේ බා. පැටි දෙටි වලව යන්නේ. මේ ලොක්කා. ඇත්තම අයියා අයියා ගම කොහෙද එතකොට? උපන් ගම වෙන්නේ. මගේ ගම ඒ කියන්නේ තාත්තලා අපි විතරණලා පැවතෙන්නේ දෙනිපිටියේ. දෙනිපිටියේ වැලිගම ඒ පැත්තේ මාතර පැත්තේ තමයි අපේ ගම තියෙන්නේ. ඒ වුණාට අයියලා හිටියේ නුවරනේ. නුවර මාතලේ තමයි නුවරෙලිය ඔයිට. බොරුද කියන්නේ? දෙනිපිටිය ඒ ඉදියේ විතරණලා කිව්වට මෙතනින් එහෙට ගිහිල්ලා දෙනිපිටියේ ඉඳන් මේ කොහමද මාතලේට සම්බන්ධ මාතරට සම්බන්ධ වෙන්නේ? විශේෂයෙන්ම අපි පහද රටයි. එතකොට අපිට පැණිදිණි වලව්වක් කියලා අයිති වෙන්න විදිහක් නැහැ. නෑ නෑ අයියලට වරක් මේ කියන්නේ. අම්මගේ පැත්තෙන් ඔය අම්මා මේ මීගොඩ. එතන අපේ අම්මත් පහද රට. ඉතින් නෑ නෑ මෙහෙමයි. ඒක මං කියන්න. ඒ කාලේ ශ්‍රී වික්‍රම රාජසිංහ මේ රජුරන් කාලේ ඒ කියන්නේ සුද්දයි අරවා මේවත් එක්ක ආපු අය. එහෙම එනවනේ ඉතින්. 48. ඔව් ඒ කියන්නේ ඒ වගේ ආපු ඒව තමයි අයියලට ඒ සම්බන්ධකම් තියෙන්නේ. මං කියන්නේ ඒ සුද්දා ඊට පස්සේ අල්ලගෙන උඩරට අරවා මේවත් එක්ක පහත රට අර ඒ ගවර්න්මන්ට් එකට ඒ කාලේ උදව් කරපු අයට උඩරටින් වලව් දුන්නා. උතර පැණිදෙනිය වලව් අයලාට විතරන පවුලට ආවේ ඒ විදිහට. ඔකලගේ 100 නෙමේ 100 කි 100. පැණිදෙනිය වලව්වක් තියෙනවනේගේ අයිතිකාරය මම මරන්න ඒක අයිතිකාරය. පැණිදෙනිය වලව් ඔකලගේ විතරයි තියෙන්නේ. අරි මං හොයලා බලන්නම්කො මට දැන් තාම බැරුණනේ අර ඊට එදත් කිව්වනේ නුවර පැත්තේ යනවා තව ඉඩම් වගේක් තියෙනවා කියලා. ඔව් මට බැරිද ඔක ගිහිල්ලා මේ විසඳලා දෙන්න මේ ටික මගේ කියලා. අයියෝ විසඳලා දෙන්නම්කො. ඔයා ලෑන්ඩ් රෙජිස්ටර් හම්බෙන්නේ නම් අපි දෙන්න. හරි. මං කළා දෙන්න බැරි. ප්‍රශ්නේ තියෙන ඇත්තටම. ඔය මං කියේ ඔය ප්‍රශ්නේ තියෙනවද ඇත්තටම? නෑ ඉතින් මේ තියෙනවා කිව්වට ඉතින් මට අහිමි නෑ. අර මහවැලි ගඟට යාබදව තියෙන සමහර ඉඩම් වල පොඩ හේතු. කෙල්ලට නම් ලොකු ගණන් නෑ. පොල්වත් පොල්ලක් කර 3ක්ද 4ක්ද තියෙනවා එච්චරයි. දෑවැද්දට. දෑවැද්දට දුන්නනේ. පොල්ලක්කර නෑ මෙයා මේගොල්ලන් මේ විදිහට තනි කර පොල් මේගොල්ලෝ මහත්යන් දෑවිදි දෙන්නේ මෙයාට ඉතින් දෑවිදි හම්බෙන්නේ පොල්ලක්කර 3යි අන්නසි අක්කර 10යි 9ක් නේ පොල්ලක්කර 3යි අන්නසි අක්කර 10යි මම හොයලා බලන්න ඕනේ එහෙම තියනවද කියලා මමත් බොරුවට ඔය කියන්නේ මේගොල්ලගෙත් තියනවා මේගොල්ලගේ වයිෆ් තන්නා කියලා සුදු කොච්චර මෙයා ගැන කියන්නේ බා ඔව් මෙයාගේ වයිෆ් ඉන්නෝනේ නාරම්මල ඔවුනේ එයා කුරුණෑගල කුරුණෑගල හරි කුරුණෑගල නාරම්මල තමයි අන්නාසි වත්ත තියෙන්නේ මේගොල්ල මේගොල්ලන්ට දෑවැද්දර මෙයාට අක්කර 3ක්ද 4ක්ද හම්බුණා හරිද ඔව් මොන හරි කරපු ගමන් උදේට දුවවනවලු මෙයා ඉස්සර වදින්න සුදුසුදු කියලා බලන්න මෙයාව උදේට මෙයා දැන් සරම ඇඳගෙන ඉඳින්නේ සරම මෙම කර අන්නාසි වත්ත දුවවනවලු ඇත්තටම දොස්තර කෙනෙක් බඳිනවා වයිතන්න ඕන නළුවෙක් දොස්තර කෙනෙක් බඳිනවා නෑනේ බෙටඩිනුයි ජෙම්සන් නෑ මාතෝට සෙට් කරා මේ අක්කේ වගේ පවුලේ විස්තර ටික අපට කියන්න පවුලේ කොහමද අම්මා තාත්තා හොඳින් ඉන්නවා ඔව් අම්මලා ඉන්නේ කුරුණෑගල මල්ලි ඉතින් දන්නවා අපේ යාළුවෝ දැන් මිලින්ද සඳරුවන් මල්ලි තින්න කුරුණෑගල මම ඉන්නේ කොළඹ ඉතින් පවුලේ කියන්නේ මගේ ඔව් විවාහවයි බදු පවුල නෙමෙයි බදු පවුලක් කියන්නේ ඔව් මම මගේ හස්බන්ඩ් චමින්ද පෙරේරා දුවයි පුතා ඉන්නවා ඉතින් පුතා හස්බන්ඩ් මොනවද කරන්නේ වාගේ ඔබට සහයෝගය දෙනවද කුටුම්බය ගොඩක් සහයෝගය දෙනවා ඉතින් මොන වගේ මොනවද කරන්නේ උදව් කරනවා ඉතින් මට ප්‍රෝග්‍රෑම් වලට යටි යන්නෙන්න එතකොට ෂෝස් වලට යන්නේ ඒක අන්තිම ගහේ අර බාරයින කිට්ටු ගහේ තමයි කියලා සින්දු ලියනද මියුසික් කරනවද කවුද හස්බන්ඩ් හස්බන්ඩ් සින්දු කියන්නේ මේ එනට සින්දු ලියන්න පුළුවන් එහෙම එයාද ඔයගේ සින්දු ලියලා තියෙන්නේ ඔක්කොම නැහැ සින්දු දෙකක් වගේ ලියලා තියෙනවා අය එයා තමයි චමින්ද දන මජුලාගේ CD කියලා තිබ්බේ. අපි ඉතින් CD තැටියක් කියලා. බලන් ගියාම චමින්දට දිල්රුක්ෂි. කලින් කට්ටියත් මං යාළුවල හිටපයි කියලාද කියන්නේ? නැතුව ඉතින් අපි යාළුවල හිටපුවම නම් ගහන්නේ නැත මනුස්සය. අපි යාළු නේද? අපි යාළුවල හිටපුවා ඇයි හරි? අර අන්තිම ගහක අර පාරට කිට්ටුව. ඔව්. පාර අයිනට කිට්ටු වෙන්න පාර කිට්ටුවට වෙන්න ගහක් තිබුණා. ඒකේ තිබුණා. ඒ කියන්නේ එනම් චමින්ද තමයි අන්තිම වැඳලා තියෙන්නේ. ඇයි විශේෂයෙන්ම ගස් වලටම මේ මහේ මේ මංජිලාව මේ මේ පරිසරයට ගොඩක් සම්බන්ධයි මෙයා මෙයාට ඒ ඒ ඒ ඒ කාලේ කොල්ලෝ මෙයාව වෘක්ෂලතා කියන්නේ මෙයාට මංජිලා වුණාට මෙයාගේ නම කොල්ලෝ ඒ වගේ නේද වරුජ වෘක්ෂලතා කියන්නේ හරි ඉතින් ඔයගේ තියෙනවා ඉතින් දේවල් නේ අපි නැටුමක් බලමුද එන අපි කාගේද බලන්නේ ආ මෙයාගේ අපි අපි සින්දුවක් අහලේ මොනේ මහත්යාරණිගේ මහත්යාරණිගේ සින්දුවක් අහලා ඊට පස්සේ නටුමක් බෝ මේ තවයි පූර්ණ සචින්ත මනහර මනහර
නාදේ සුන්දේ නම් නොසිතූදේ සිතුවේ නම් පතනාදේ සුන්දේ නම් නොසිතූදේ සිතුවේ නම් මේ සෑමදේම සිහිනයකි බලන් සිතියොමන් ඕ බලන් සිතියොමන් බලන් සිතියොමන් පතනාදේ සුන්දේ නම් නොසිතූදේ සිතුවේ නම් පතනාදේ සුන්දේ නම් නොසිතූදේ. නියමයි නියමයි නේද? කාලිකින් ඇහුවේ පූර්ණ කියලා කියන්නේ අයියේ හොඳ වැදගත් කොල්ලෙක් තමයි. මෙයාගේ දැන් මෙයා රෙජිස්ටර් වෙච්ච මෙයාගේ බිරිඳ ඊටත් වැඩිය වැදගත්. මෙයාට කතා කරන්නේ මහත්මයාණෙනි කියලා. මහත්මයාණ ඔබ ජලස්ථානය කර අවසන් වූ සැනින් ජලපිස්නය, ඒ කියන්නේ තුවාය, ජලපිස්නය කියන්නේ තුවාය, ජලපිස්නය මා දොර උළුවහුවේ රඳවා ඇත.
ලයිට් කියන්නේ එච්චර හොඳ ගෑණියෙක් කියන්නේ. එයා හරියටම සිංහල හොඳට කතා කරනවා. ඔව්. අයියා අයියා දැනගෙන හිටියද ජලපිස්නේ කියන්නේ තුවායට කියලා? ආ? ජලපිස්නේ කියන්නේ තුවායට කියලා දැනගෙන. ඔව් හිතන්න පුළුවන් ජලපිස්නේ. ජලපිස්නේ. උදේ තේක ගේන්නෙත් එන්නේ. මහත්මයාණනි. කියලා මෙහෙම මෙයාට ඇඟට තට්ටු කරන්නේ දැල්ලු. මෙයා මෙයාමයි කිව්වේ අපි දන්නේ නැහැ නේද? මෙයාගේ වයිෆ් කොහමද ගෙදර ඉන්නේ කියලා. කොහමද? ගිනි වතුර කියලා කියන්නේ උදේ තේක ගේන්නේ. මෙම මේ කකුලට තල් මේ තට්ටු කළා. මහත්මයාණනි අවදිවන්න අවදිවන්න දීප්තිමත් දිනක උදා වෙලා තියෙනවා. හිතට වඩා සතුටු විනෝදබර ලෝකයක අපි ජීවත් වෙන්නේ කියනකොට මු නැගිටිනවා මේ. නැගිටිනකොටම ඔබගේ තේපාණය සඳහා ඔබ පැමිණෙන මහත්මයාණනි කියලා වතුරක් දෙනවා. මෙන්න ජලබඳුන. ජලබඳුන. ජලබ පිට හම්බුන්නේ නෑ නේ වා. ඒකට දෙයියන් ජලබඳුන කියලාද? ජලබඳුන කියලා ගාස් ක්ලාස් එකක් දෙනවා. මුව මුව පිරිසුදු කරගන්න. මාදව කියන හිමිදිරි ගිනි වතුර කියලා කියන්නේ. හිමිදිරි ගිනි වතුර කියලා කියන්නේ මේ පාන්දර පොල්ල කසිප්පු ගන්නවා කියලා උදේ හිමිදිරි ගිනි වතුර පොට්ට. මේ ඇවිල්ලා මෙයත් ඇවිල්ලා නේද? මෙයත් ඇවිල්ලා හොදට. මේ මන්ජුරාගේ ඔයා හස්බන්ඩ්. මන්ජුරා හස්බන්ඩ්. ඒ ඉතේ ඇදලා තියෙන අරන් බොනවා. චමි. ඈ? චමි. චමි. චමියා. තේ ඇදලා තියෙන අරන් බීලා මාව ගන්න වරෙන්. යාලුකමනේ. මෙයාගේ හොඳම යාළුවෙක් තමයි මෙයා බැන්නේ. එහෙම. ඉතින් යාළුකමට කතා කරන්නේ චමියා තේක වීලා මාව ගින්දාපක්කෝ. හස්බන්ඩ්. ඒ චමියා 17 දෙනවකෝ. ඔයි චමියා මෙන්න 17 දෙනවකෝ හෙට දෙන්න පඩියට හම්බෙන්න. පඩි ගත්තම ඕ සීට් ඉස්කෝලේ සීට්ුවක් දාලා තියෙන ඔයි. ආ සීට්ු දාලා දුන්නේ නැහැ. ඒ නිසා 1500ක් දෙනවා චමියා. මිස් එකලා ගාලා මිස්. මේ දැන් මේ මංජුලා ඇවිල්ලා වැදගත් ගුරුවරියක්. ඉස්කෝලේ යන්නත් ඕනි හරි. නෑ ඉස්කෝලේ එහෙම කතා කරන්නේ නෑනේ. ඔය ගොඩක් ගුරුවරු ගෙවල් ඇතුලේ එහෙම තමයි කතා කරන්නේ. ඒ අනිතේ මෙයා එහෙම කතා කරන්න කවන්නේ මෙයාගේ යාළුවානේ. මෙයාගේ යාළුව. ඒ කියන්නේ මේ වට ඒ අද්දගීම් තියෙනනේ ස්පෙෂල් නේ. ඔය ගෙදර ඉන්නකොට එහෙමනේ. ඔව් අපි ආවිල්ලා. සාමාන්‍ය විදිහට. ඒ මේ සාමාන්‍ය වෙන්නේ කොහොමද? ඔය ස්පෙෂල්නේ. මේ දෙමඩ කොට වලව්වනේ. අපි දෙමඩ කොට වලව්වනේ අයියේ. අර දෙමඩ කොට අපේ ගෙවල් වල ගෑනුවයි වැඩ කරන්නේ නෑ. අපේ ගෙවල් වල ගෑනුවයි වැඩ කරන්නේ නෑ. ඒ කියන්නේ අපේ වයිෆ්ලා වැඩ කරන්නේ නෑ. ඒ කියන්නේ ඔයයි වැඩ කරන්නේ නෑ. නෑ නෑ. අපේ ඉන්නවා වලව් වල ඉන්නනේ. ඒ කියන්නේ මම බාත්รูම් එකෙන් එළියට එනකොට මෙහෙම අර මේ ගන්දන්නේ කෙනෙක් නෑ. ටබ් එකෙන් නැගින්නකොටම ටග් ගල දුවා. ඔව් ටග් ගල එහෙම ඉන්නවා අපේ. අලුත් සින්දු මුකුත් කරේ නෑ දැන්. වයිෆ් එනකොට නේද මම්මා මියා කියලා එකක්වත් කරන්. ඉතාලි නම් එනකොට සින්දුවක් වයිෆ්ට නේද? ආ කරා අලුත් කරමින් පාදන අපේ වසන්ත දුක් ගන්නාරාලයි තමයි වචන නවරත්නගමගේ සංගීතය අලුත් ගීතයක් නිම වෙමින් පවතිනවා මේ අර වාගේ පැතු සෙනෙහේ ගීතේ පොඩි කැලලක් කියන පැතු සෙනෙහේ පිදු පියෙකුණු තිලෝ ඩයනේට ගර්ල්ෆ්‍රෙන්ඩ් කිරි කිලෝ එයා SMS කරන හැම වෙලේ කෙනෙක් නෙමෙයි ගොඩක් ලොට් ඔෆ් ඒක තමයි මම හැමදාම කියන්නේ බැන්දොත් එකයි නොබැන්දොත් ගමම. ආයි. ඇයි මම දන්නව බලන්න මම කියනවා. මේ නොබැදි ජාති රංජන රාමනායක. මනෝත් පීරිස්. දයාන් විතරණ. සනත් ගුණතිලක. ඉරාජ් වීරරත්න. ඔය ඔක්කොම බඳින්න නැත්තේ ඇයි කියන්නකෝ? බැන්දොත් එකයි නැත්තම් ගමම. ඉතින් ඉතින් පුurna. හරි සින්දුවේ පොඩි කොටසක් කියනකෝ. පැතුසේනේ. ඒක කියවමු මේ පොඩක් කතා කරලා. හරි ඔය කියන්න හදන්නේ. දැස්ති කොල්ල කියන්න. කතා කරන්න එපා. ආ කතා කරන්න. කතා කරලා කියනවද කියවලා කතා කරා කියන එක. කවක අමති විදිහ මොකද්ද ඒ විදිහට කරමු. අපි කතා කරලා කියමු. ඉතින් මොනවාද දැන් ප්ලෑන්ස් ඉස්සරහට යනවද රට දාලා යනවද? අපිව දාලා. එහෙම යන්නේ ඇත්තරම. මගේ වයිෆ් කිව්වොත් එහෙම පූර්ණ මට මෙහෙ ඉන්න බෑ. I don't like this kind of country. කියත් ඉතින් එහෙම. ඕ මාර. හැමදේම මහත්මයාණෙනි ජලපිස්නේ අරමම කියලා I don't like this country කියලා එකපාරට කියන්නේ. නෑ නෑ. එයාට එක හිටපු ගමන් එනවනේ. එයාට හිටපු ගමන් එනවා ඉතාලි සීන් එක එනවනේ. දැන් ඉතාලි ඉංග්‍රීසියෙන් කතා කරන්නේ නෑ. නෑ නෑ. එයා ඉංග්‍රීසියෙන් ඉතාලි එයා ඉංග්‍රීසි එයා තියලා ඉතාලි දන්නේ. එයා ඉංග්‍රීසියෙන් හිතලා ඉතාලි භාෂාවෙන් කතා කරනවා. ඊට පස්සේ එයා කොට එහෙම මා මේ දේශයට කැමති නැත. ඔබද කැටුව මා යාමට පැමිණියමි. මම පැමිණියේ ඔබවද කැටුව යාමට. සොඳුර අප ආසියාත්‍රාවේ එහෙම කියලා කිව්වොත් එම යන්නේ නැද්ද? බොට්ටුවේ පොඩ්ඩක් ගිහිල්ලා එනවා. යන්නේ නැහැ. ඉතින් මේක රට දාලා. ඉතින් පවුල් කාලා මොකටද? එයා ඒ රටේ, මෙයා මේ රටේ නේද මනුජයා? මොනාද මේ ෆැමිලි? බලමු ඉතින් ඉස්සරහට ඉතින් යයි යයි කොල්ලා යයි. නෑ එහෙම නෙවෙයි. යන්න බෑනේ ඉතින් අපේ ඇත්තටම අපේ ගීත අහන අපේ ප්‍රේක්ෂකයෝ අපේ යාළුවෝ අපි මේ ෆුල් පබ්ලිසිටි කරලා දෙන්න. ආ බලමු. කර හොඳ විදිහකට ඉතින් ඔයා යන්න එපා. ඔයා ඔයා බලන්න තව ටික දවසක් ගියාම කොළඹට හිම වැටෙනවා. නැද්ද? අනිවාර්යෙන්. බය වෙන්න එපා. අපි මේක ගොඩ දාලා ඕගලන්වත් ගොඩ දාලා නැති බැරිය ඇති හැකි අය කරලා සින්දුව කියන්න බන්න අර සින්දුව. මතු සෙනෙහේ සෑරු මහදේතියා ඇඳි සිතුවම් හොරහින්මා ළඟ
ඉඟටම තුරුම් වෙලා හිත පතුලට උණුසුම් සුසුමත් ඇවිදින් සොයා ඒ සෙනෙහේ තාමත් නෑ හීනයක් වෙලා පැතු සෙනෙහේ සෑරු මහදේ සිතුවම් හොරහින් මා ළඟටම තුරුල් වෙලා හිත පතුලට උණුසුම් සුසුමක් ඇවිදින් සොයා සෙනෙහේ තාමත් නෑ හීනයක් වෙලා ඒ සෙනෙහේ හරිම ලස්සනයි හරිම ලස්සනයි. දැන් කොමනාද ගමට නැත්ති මොනවද? නැත්ති මොනවද ගමට? වතුර තියෙනවද? පාර කාපට් කළාද? ඔව් පාර කාපට් කළා. අවුලක් නැහැ. අවුලක් නැහැ. ඔව්. බෝකු ගාව මේ වාහන දෙයක් මාරු වෙන්න එම් පුළුවන්. පුළුවන්. අවුලක් නැහැ. නැහැ. ලයිට් තියෙනවා ගමේ හැමෝටම. ලයිට් හිටපු ගමන් යනවා. ආයෙ යනවා. හිටපු ගමන් යනවා මල්ලි. ඒක තමයි ලයිට් කියන එක එහෙම යනවා එනවනේ. වෙන ප්‍රශ්න නැහැ නේ. අවුලක් නැහැ. එන අවුලක් නැහැ. මොනාර තිබ්බොත් කෝල් එකක් දෙන්න ඕනේ. හරි. රයිට්. හරි. බ්‍රෝ. ඔ අපි යමුද මේ බ්‍රේක් එකකට? අපි බ්‍රේක් එකකට ගිහින් ඉක්මනට එන්න මේ ඩැන්ඩ් එක්ස්ප්‍රසන්ස් දෙන්න චැම්පියන් ස්ටාර් සීසන් අන්ලිමිටඩ් අන්ලිමිටඩ්. ඩැන්ඩ් එක්ස්ප්‍රසන්ස් දෙන්න චැම්පියන් ස්ටාර් සීසන් අන්ලිමිටඩ් අන්ලිමිටඩ්. මගේ මාධව අහන ඔය සිංහල වචන ඔය වගේ බර ඒ කියන්නේ රෙයා වචන කොහොමද දන්නේ කියලා. අපේ කියන්නේ අපේ අම්මගේ පරම්පරාවෙනුත් සිංහල භාෂා චක්‍රවර්තිලා නීටි. ආ අපි ඒක ගිය නැති වුණාට අපිටත් ඒ ආభాසි තියෙනවා සමහර දේවල් වලට. ටක් ගාලා ඒ සිංහල අපි කියවපු පොතපතේ දේවල් එනවා නැද්ද පුරු? ඔව් සකස් කඩ මේගොල්ලගේ ඉදර තමයි තිබිලා තියෙන්නේ. එකක් තියෙනවා සකස් කඩේ. බුද්ධ ගජ්ජේ තියෙනවා. ආ නැද්ද? සුභාෂිත කියලා තියෙනවා. සංදේශ කාව්‍යකුත් ලිව්වා නේද? අම්මා. වා කියන්නේ මොන සංදේශද? දෙමඩ කොට සංදේශේ. දෙමඩ කොට සංදේශේ. දෙමඩ කොට සංදේශේ කියලා කියන්නේ බොරු කියන්නේ. නැද්ද දයන්නේ? දයන්නේ අහන්න. දයන්නේ කියවලා තියෙන පොත්. මම මාරි දාන්න යන්නේ. කියවලා නැහැ. කියවලා තියෙනවා. පොත් කියවන්නේ. සාමාන්‍ය දයන්නේ ඉන්න වෙලාවට, ගෙදර ඉන්න වෙලාවට මොකද කරන්නේ? අපි කිව්ව ගෙදර ඉන්නවාට වැඩක් නැහැ මුකුත්. ඔව්. ප්‍රියක ඉන්න වෙලාවට. ඉතින් මම කරන්නේ සින්දු අහනවා, මගේ සින්දු පුහුණු වෙනවා අලුතෙන් තියෙන රෙකෝඩින් වල. ඊට පස්සේ පින්තූර ගන්නවා, පින්තූර අප්ලෝඩ් කරනවා. ඔයතම කරන්නේ මම බර්ත්ඩේ එකට විෂ් කරනවා කරනවා. ඒක නම් ලොකු දෙයක් නේ. දයන් අයියා කාගේ වුණත් වයි ෆොටෝ තියෙනවා දයන් අයියා ගෙදර. ආ ගොඩක් තියෙනවා. ඒ කියන්නේ එක එක විදිය ෆොටෝද නැත්නම් අර වගේ ෆොටෝද? අර මෙයා අසං කළා. අසං කරලා සහ දයන් අයියා ගොඩක් අවස්ථා වල හම් වෙනකොට අනිවාර්යයෙන්ම ෆොටෝග්‍රාෆර් කෙනෙක්ත් يعني කැමරාවත් අරගෙන ඉන්නේ කෙනෙක් එක්කගෙනත් එනවා. ඉතින් අපේ ෆොටෝස් ගොඩක් තියෙනවා. ගොඩක් අවස්ථා වල දයන් අයියා හම් වෙනවා. අනේ බලන්නනේ දැන් පේෂල් මරුණා කියනකෝ එදාට ඉතින් පේෂල් පින්තූර දානවා මේමයි මම මලත් එච්චරයි අපේ පින්තූරයත් මේ නටිස්ලා මම්මා මම මැරෙයි මොකද වයසත් අපි ඩාන්ස් කරපන් මොනද පින්තූරයක් ගැහුවද දයන්නේ ගාවයි ෆොටෝ එකක් තියෙනනේ ඔව් ගත්තා තියෙනවා අනේ අයියා අපිට කොපියක් එවලා තියන්න මේ විශේෂ බර්ත්ඩේ එකකත් ගත්තා ළඟදී පින්තූර නෑ ඔව් අම්මා අපිට කිව්වේ නෑ ආ අපි ඩාන්ස් එක බලමු මේ තමයි චාර්ලි සිට් මී දැයි ලක් විගදින් දැයි ලක් විගදින් දැයි බි කිට්ටා දැයි දැලංග තත්තා තත්තා තකතා තත් සදාතනික ධානී බුදුන්ගේ රශ්මි ධාරාවෙන් පහළ වූ අවලෝකිතේස්වර ශ්‍රීනාථ සුරපති සමන්ත මුකාය ta
පිරි මම අර 2500 ටිකට් එකක් කරා ඉස්සරහා බැලුවේ මම සාමාන්‍ය හොඳ ඩාන්ස් එකක් කියනවා නම් පොඩි ටිකට් එකක් අතන තියෙනවා අර සෝෆා එකේ 2500 මාසිද ඔබ නෑ පොතර බොනෝ තමිලි ගෙඩිය ග්ලූකෝස් දාලා පාල් ජීවණී එකක් මම හිතුවා පාචනය කියලා එලා වෙන්න නෑ ජීවණී එක අපි වට කමක් නෑ ජීවණී දෙන්න නේද පාචනය නෙමෙයි ජීවණී බොන්න විජලනේ කියලා හිතුවද ඒ ළමයාට? ඔව්. ළමයා නටලා මහන්සි ඉන්නේ. ඉතින් දැන් ඉස්කෝලේ කී වසරද ඉන්නේ? 11. 11. මේ අවුරුද්දේ ඕ ලෙවල්. හ්ම්? ෂා නියමයි නෝ වැඩිම ආසම සබ්ජෙක්ට් එක මොකද්ද? 11. නැටුන්ට අමතරව ඔයා කැමතිම විෂය මොකද්ද? ගණිතය. නැ නැ ඔක්කොමන්ට වගේ කැමති නිකන් එහෙම තියනවනේ නේ අපිත් ඔක්කොමන්ටම කැමති. නමුත් එකකට දෙහිකට අපි වැඩියෙන් කැමති. පරිසර විද්‍යාව. සෞඛ්‍ය. බලන්න කොච්චර හොඳයිද කියලා. අහන්න මාදව සෞඛ්‍යම් ප්‍රශ්න. සෞඛ්‍ය ශාරීරික අධ්‍යාපනයේද? හ්ම්. හොඳ සෞඛ්‍ය පුරුදු තුනක්. හොඳයි මොනවද? මොනවද තියෙන්නේ? කන්න කලින් අත හොදන්න. හ්ම්. කන්න කලින් අත හොදන්න. කන්න කලින් අත හොදන්න ඕනේ. අපි නම් කෑමට පස්සේ. හ්ම්. ඊට පස්සේ කාලා ආයි අත හොදන්න ඕනේ. දෙක. ඒකයි තියෙන්නේ. ඒකට ඊටෝර දෙකයි. තව එකයි ඕනේ. නාදී සබන් ගන්න ඕනේ. එහෙනම් ඔයා මං අහන ප්‍රශ්නෙට උත්තර දෙන්න. සෞඛ්‍යයට කියනවනේ දැන් සෞඛ්‍ය ඉස්සල්ලාම ගන්නනකොට සෞඛ්‍යට ඉස්සල්ලාම පාටය තමයි ඌරන්ට මොන සෞඛ්‍යද කියන්නේ. ඇයි ඒ? ඔගලන්ට උගන්නලා නෑ ඒක නෑ සෞඛ්‍ය සහ ඌර අතර තියෙන සම්බන්ධය මොකක්ද ඌරන්ට මොන සෞඛ්‍යද අයියේ නෑ ඔකට දාන්න තිබ්බනේ අලියා නේද අර මේකේ ඌරන්ට මොන සෞඛ්‍යද කියලා අයියේ දාලා දෙන්නේ අපි කිව්ව ඔයාට එනවා ප්‍රශ්නයක් හිස් තැනක් තියෙනවා මොන සෞඛ්‍යද අලියා බල්ලා ඌර හාවා හරි එක එහෙම ඉරන් දැන් ඔයා දන්නව ඌර කියලා ඇයි එහෙම ප්‍රශ්නයක් එන්නේ ඌරයි සෞඛ්‍ය අතර තියෙන සම්බන්ධය මොකක්ද ඌරා ඉතින් අර මඩේ කියන කල අපිරිසිදු වෙලා ඉඳලා ඔව් ඒ වගේ අයට මොන සෞඛ්‍යද කියන එක නේ බලන්න ඒ ළමයා හරි ඉන්ටෙලිජන්ට් ළමෙක් මේ හිටියට ෂේප් එකේ හිටියට ඔයාගේ දැන් මොනාද ඉතින් ඔයා දැන් ඕ ලෙවල් කරලා ෂේප් එක කිව්වේ ඇඟේ ෂේප් එකද නෑ නෑ දැනුම ෂේප් එක කියන්නේ යා නිකන් ඔහේ හිටියට නිකන් අහිංසක වගේ හිටියට හොඳ ඉන්ටෙලිජන් ළමෙක් නේද මනුජයා. දැන් ඔයාගේ මොනාද ඉස්සර බලාපොරොත්තුව? මේ මහල් වරාවේ. ආ මහල් වරාවේ. එක නිතිය. හ්ම්. ඩාන්සින් ටීචර් කෙනෙක්. වෙලා ඉස්කෝලේ එක උගන්වන්න. මගේ කියලා ක්ලාස් එකක්. මෙයාගේම ක්ලාස් එකක් කරන. මෙයා කැමති නැහැ ගුරුවරුwidetilde. මොකද පඩිමදිනේ. හැමදාම කොටු ස්ටේෂන් එකේ ඉස්සරහට ගුරුවරු. ඒ නිසා ඒ ළමයා දන්නවා ගුරු වෘත්තියට කියලා වැඩක් නැහැ කියලා. නැත්ද? රුපියල් 45000කට මොනවද අනේ කරන්න පුළුවන් මේ කාලේ? නැත්ද? ඇත්තනේ. නැද්ද ම? දයන්නේ හැමදාම ඉස්කෝලේ ගිහිල්ලා. නෑ නෑ අහනවා වාක්කකින් අහනවා. නෑ නෑ. එයාට මොකුත් කියන්න බෑනේ. එයා වෘත්තියේ ඉඳගෙන කෙනෙක්. ඇත්තටම කියනවා නම් පේෂල් එක හරි අසාධාරණයක් ලංකාවේ. මොකද ගුරුවරු කියන්නේ ගුරුවරුන්ගෙන් තමයි මේ ඇත්තටම හැම කෙනෙක්ම වී වෙන්නේ. දැන් ඒ අධ්‍යාපන අමාත්‍යාංශේ ලොක්කත් ගුරුවරුන්ගෙන් ඉගෙනගෙන තින්නේ. ඒ ගුරුවරුන්ටම කැඳුළු ගෑස් ගන්නවා. දාතරලේ. ඒ නිසා ඔයාටම කියලා ඩාන්සින් ඇකඩමි එකක් පටන් ගන්නවා. නියමයි නේ. මරුනේ. කොහෙද පටන් ගන්න? මාල්වරාවේද? කොට්ටාවේද? පන්නේ පිටියේද? හොඳ තැනක් බලලා බලන්න. නියමයි නේ. ෂා. ඉඳගව. ඉස්කෝලේ කොහෙද යන්නේ? ධර්මපාලද? ආ පරිවිතී ධර්මපාලද යන්නේ නේ. අපි මුකුත් දුන්නේ නැහැ නේද කාටවත්? දුන්නේ අමතක වෙලා ඒවා. හ්ම්. අපි ඉරාෂ්මී සිංදුව අහලා දෙමුනේ. ඉරාෂ්මී හොඳට කිව්වොත් විතරක්. පඩි මදිනේ දැන් මේ ළමයි කියනවා ඒගොල්ලෝ ඒගොල්ලන්ටම කියලා එකක් හදා ගන්නවා. බලන්න එතකොට කවුද උගන්වන්න ඉතුරු වෙන්නේ කියලා. නැද්ද? ඇත්ත.
ඔයාට ප්‍රශ්නික යන්න ඉස්සලා මට ලියලා දෙන්න. මම අපේ නායකතුමාට දාලා ඒවට අපි ඉස්සරහට අවශ්‍ය පිළියම් ටික අපේ රජයක් යටතේ ඔයාට ඒක සම්පූර්ණ මෙව කළ දෙන්න. නේද? රජේ නම සිහින රජ. සිහින රාජ්‍ය. හොඳයිනේ. හොඳයි. සිහින රාජ්‍යන්නේ අපි හැමදාම ප්‍රාර්ථනා කරන ෆැන්ටසි ගන්න අපි හිතුවේ. නැද්ද? අපි හැමදාම මං හිතන්නේ ලියලේ ඉන්නවා. ඉතින් ප්‍රශ්න එච්චරම තමයි. කොළපිරිනා විතරයි. දැන් කොළත් නෑ. කොළපිරිනා විතරයි ප්‍රශ්න එක තැනනේ. ඔයාට කොළඹ ඉන්න දාස කුරුණෑගල ඉන්න දාස. මාරුව කොහෙටද ඕනේ? දෙපැත්තම ආසූරාට එකම හැබැයි මට හිතෙනවා පේෂල් නම් දේශපාලන ඉතාලම සුසු බොරු කියන්නේ හරි දක්ෂයි නේ. බොරු කියන එක හරි. හැබැයි පරිදෙණිය වලව්ව ඇත්ත. පරිදෙණිය වලව්ව. අපි මොකද කරේ ඉරාෂ්මික සින්දුව හමු. ආමු ආමු. මේ තමයි ඉරාෂ්මි උදුලිකා. සූදානම් වෙලා ආවිල්ලා කියන්න ඊටපු සින්දු නේද එන් බබා නේද ඉරාෂ්මි නේද කමන්නේ නේද මේ ගීත පොයට විතරක් නෙමෙයි සාමාන්‍ය ජීවිතෙත් නේද වනසිව්පාවුන් වැනි මිනිසුන් ඉඳද්දි දෙවි දේවතාවුන් වගේ මිනිසුත් ඉන්නවා කියන එකනේ මේක කියන්නේ නේද මයිකේ රුක් දේවතාවුන් දෙයින රුක් දේවතා රුක්ෂලතානේ දේවතාවිය රුක්ෂලතානේ මෙයාගේ එහෙනම් ඉතින් කොහමද ඉස්කෝලේ කී වසරේද? 9 වසරේ. 9 වසරේ. ෂා නියමයි. දැන් ඊට පස්සේ ඉගෙනගෙන මොකද කරන්නේ? ඉගෙනගෙන ඉතින් හොඳ රැකියාවක් කරනවා. හොඳ රැකියාවක් කරනවා. කොහෙද ඔයා කැමති? විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ තැපැල් දෙපාර්තමේන්තුව, එහෙම නැත්නම් ලංකා දුම්රිය දෙපාර්තමේන්තුව, මහා බැංකුව, එහෙම නැත්නම් අධ්‍යාපන අමාත්‍යාංශේ, ලොතරැයි මණ්ඩලේ කොහෙද කැමති? එහෙම නෙවෙයි ඉතින්. එහෙනම් ලෙක්චර් කෙනෙක් වෙන්න. ඒ කියන්නේ විශ්වවිද්‍යාල කතිකාචාර්යවරයෙක් වරියක් වෙන්න. මහාචාර්යවරයෙක්. මහාචාර්යවරියක් වෙන්න කතිකාචාර්යවරියක් වෙලා ඊට පස්සේ අවශ්‍ය දේවල් ටිකක් තියෙනවා කරන්න. ඒකට විශ්වවිද්‍යාලයට ඇතුල් වෙන්න ඕනේ. ඇතුල් වෙලා ඔයා PhD එකක් වගේ එකක් කරලා නේද? ඒකේ අංශාධිපති වෙලා, පීඨාධිපති වෙලා විශ්වවිද්‍යාලයේ එක එක දේවල් කරලා ලකුණු අරගන්න ඕනේ. ඒ ලකුණු වලින් බලලා තමයි මහාචාර්ය කියන পদවිය දෙන්නේ. හරි. ඒක විභාගයක් නෙමෙයි. හරිද? ලෙක්චර් කෙනෙක් වෙන්න පුළුවන් වාට. ඕකේ? මොනවා ලෙක්චර්ද? මොනවාද? බයෝ වෙතින්. මෙඩිකල් කෝලෙජ් එකේ. ෂා. නියමයිනේ. ෂා. නේද? කොච්චර හොඳද බලන්න මනුජේ. අපිට ડોක්ටර් කෙනෙක් වෙන්න දැන් මම ડોක්ටර් කෙනෙක් වෙන්න හිටපු කොල්ලෙක් නෙමෙයි. කන්ඩක්ටර් උනේ. ඔව්. කන්ඩක්ටර් උනේ. හරිද? නමුත් මාදවත් එහෙම. මෙඩිකල් කෝලෙජ් දවස් 3-4ක් ගියා බොඩියක් කපන්න දුන්නා අත වේවුලනවා බොඩිය කපනකොට මේ මේ ඊට පස්සේ මේ ඒකේ ඉන්න ලොක්කකෝ මෙයා මේකට නෙමෙයි අර බූ කම්පන මේ වගේ බූ විද්‍යා දෙපාර්තමේන්තුවට දාන්නේ කියලා බමුණු එකකින් කැපුවා මොකද අර බූ මොනවාද ඒකට කියන්නේ පොළව එල්ලෙන මේ භූමි කම්පාවක් එනකොට අර මේ මාපකේ වගේ මෙයා අර කපන්න ගියා රික්ට මාපකේ ඔව් රික්ට මාපකේ වගේ ඉතින් බෑ එන්න බබාලා බබාලා ගම ඔබ බබේ එන්න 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 මාමලට වෙනම කතා කරනවා ඉස්සෙල්ලා මේ පොඩි අයට කතා කරන්නේ එහෙමයි මංජුලා එන්න මංජුලා මංජුලා කියලා කියන්නේ දන්නවනේ යන්නයි අය ගෙදරපත් වගේ මොනවාද දෙන්නේ ඉස්සරහට හා පේෂල් මොනවාද දෙන්නේ මම ඉස්සරහට පොඩක් යම් බබා ආවතන ඉන්නවා රයිට් මම දෙනවා අපේ කට්ටියටම ආ දයන් අයියා දයන් අය එනවා තාම දයන්නයට මොනවාරි නිකන් දෙනවා කියනවනම් පේනවනේ දුවගෙන එන විදිය. මම දෙනවා අපේ කට්ටියටම ටොපි වැස්සා.
කැඩුණු පාවහන් දෙදස් පන්සී ටිකට් කළ මම බලන්න සාමාන්‍ය ඉස්සරා ඒ වුණාට දැන් දහදාය ඉස්සර සීට් එක ඊ හදස් පන්සී මේ අයි ලුම්බිනේ මේ ලුම්බිනේ ලුම්බිනේ නෑ මං හිතන්නේ මෙයා මේ කවදාවත් ටිකට් අරන් නෑ ආයිය කොහෙද ටිකට් අරන් යන්නේ මම අපි බස් ඉස්සර බස්වල යන්නේ හොරෙන්නේ ඇයි ඔයා තම මේ රටම ඕරකම පුරුදු කරලා තියෙන්නේ මාද ඔයා ඔරේ බස්සල ගිහිල්ලා නෑ මම අතම ගිහිල්ලා නෑ ජීවිතේ කියන්නේ පාව අම්බලා ඇවිල්ලා හරි සරි හොඳේ උ සීසන් අරන් මේ සීටීවී බස්සලත් ගිහිල්ලා තියෙනවා හරි හරි සීසන් අරන් ගිහිල්ලා තියෙනවා කපන්න නැතුව නිකන් සාක්විද අමතක වෙලා ගිහිල්ලා නැද්ද ඒක කපුවේ නෑ කියලා වාසියක් වෙන්නේ නෑනේ නෑ නෑ කපුවේ නෑ කියලා වාසියක් උන්න නැතුනට දෙවෙනි පාර ආයි යන්න පුළුවන් නේ එහෙනම් එකපාරෙන්ද ඉස්කෝලේ ගෙදර ඉඳන් ඉස්කෝලේ ගියා නෑ නෑ හොරෙන් ගිහිල්ලා නැද්ද බස්සල නෑ හොරෙන් නම් ගිහිල්ලා නෑ හැබැයි සීසන් කතාව නෑ ඔයා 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 හිතන්නේ නැහැ හොරෙන් යනවා කියලා. සල්ලි දුන්න අමතක වුණා වගේ නිකන් ඉඳලා නැද්ද ඒ ඉල්ලුවෙන් නැත්තම් ඔන්න ඔය ඕ කමන්නේ. ආ නේ අමතක වුණා නේ කියලා හිතා දා ගන්නවනේ. මට මේ වගේ දෙයක් මතක් වෙනවා. අමතක වෙලා තියෙනවා මට. නෑ වේ. දැන් මට මතක් වෙනවා එකපාරක් මේ චාර්ජර්ෂිප් එකට තිනුට හැබැයි මං හිතන්නේ ඒ මම වඳුරනවා කියලා චාර්ජර්ෂිප් එක විතරනේ. එහෙම කාලෙක මම හදිස්සියේ ගමනක් යන්න ඕනලා මම බස් එකට නැග්ගා.
බස් එකට නැගලා මේ බලනකොට මගේ අතේ තියෙන 10 නෝට්ටුවක්. ඉතින් මං ඒ 10 නෝට්ටුව දික් කරා. ඊට පස්සේ එයාට තේරුණා මම මේ අවංකව තමයි මේ කියන්නේ මාරු දෙන්නේ නැහැ. අර 1000ක් මාරු කරන්න තරම් නැහැ. පස්සේ කමන්නේ මහත්තයා යන්න කියලා කිව්වා. ඉතින් එයා මට ඉඳගෙන යන්න හතර පහ පාරක් කළා තියෙනවා. ඒ කියන්නේ ඒකත් එක්තරා විදිහක හොරකමක් තමයි. 5000 නෝට්ටුවක් හරි 10 නෝට් දැන්නම් මං කාලේ 5000 නෝට්ටු තිබ්බේ නෑ. 10 නෝට්ටු දැන් දැන් අයියා වාහනේ යන්නේ. ඔව්. 1000 එකක් අරන් යනවා. එතකොට අනේ මහත්තයා කමන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය නේද? තියෙන වෙලාවක ගෙනත් දෙන්නකෝ කියලා ආයෙ හම්බෙන්නේ නැහනේ. ඒ වගේ ගොඩක් කළා තියෙනවා. ඒකත් අයියේ එක්තරා විදියක. ඈ? ඒකත් එක්තරා විදියක අදින්නා දානා තමයි. එහෙම වෙන්නේ නැහැ. ඒක මොකද මම 1000ක් දුන්නා මට මට ඒ කියන්නේ මම 1000 දීලා 1000 තියාගෙන මට මේ ගමන යන්න දෙන්න කියලා කිව්වා තියාගේ එයා දැනගත්තා ඕ දැන් එහෙම වුණාම මාද කවුරු 1000ක් තියාගෙන එනං අනේ මාත්‍යෝ මාරු නෑ එන පස්සේ ගමු කියන්නේ නෑනේ ඒවත් ට්‍රික්ස් තමයි අයියෝ ඔය කොහෙද ගන්න නෑ හැමෝටම එහෙමයි පේෂල හැමෝටම මේ හැමෝගෙම දිනිපිටියේ නේද ඔයගල කියවල නෑ නෑ ඔයාම ඇතුළු අපි ඇතුළුව අපි ඔක්කොම ට්‍රික්ස් කාර්යෝ තමයි ඒක පිළිගන්න වෙනවා ඔව් මම ඒක නෑ අයියෝ විවෘතෝ කියන්නේ බස් එකේ මම හොරෙන් ගිහලා තිනවා ඔයා ගිහලා තිනවා ඔරෙන් ගිහිල්ලා නැහැ. ඔව්. අමතකුණා වගේ නිකන් ඉඳලා තියෙනවා. මාත් ඒක තමයි ඔරෙන් ගිහිල්ලා නැහැ. නෑ නෑ පස්සේ ගිහලා අම්මා අම්මා පිටිපස්සේ සල්ලි දෙනවා. ඒ අම්මා දෙනවා. අර යගනි. කියලා කියනවා කවුරු ගන්නවත් දන්නේ නැහැ. කෙල්ලෙක් ඉඳ කියන්නත් බෑ මොකොත්. කියන්නත් බෑ. එහෙම තියෙනවනේ. අමතක වෙලා තියෙනවා. ඒකේ කිරිටොපි කාලා තියෙනවනේ ඉතුරු වෙන සල්ලි අමතක වෙලා හම්බ වෙන සල්ලි වල කිරිටොපි කාලා තියෙනවා පොඩි කාලේ. කිරිටොපි කාලා තියෙනවා බස් වල සල්ලි වලින් නෙමෙයි. කොහමද? මම දන්නේ නැද්ද? නැද්ද? නැද්ද දයන්නේ. ඔයා බස් එකේ සල්ලි දෙන්නතෝ ගිහිල්ලා ඒ ඉතුරු කරගත්ත සල්ලි වලින් ඔයා කිරිටොපිමද කෑවේ නෑ එහෙනම් මොනවද කෑවේ ඒ සල්ලි වලින් තමයි අද මේ අපි ජීවත් වෙලා ඉන්නේ බස් වල හොරෙන් ගිහිල්ලා එහෙම කියලායි මේ රට හදන්න කතාව නේද බ්‍රෝ එහෙම නේද කොරෙක් තමයි උඹත් මොකද උඹ හොඳ එකෙක් නෑ මම හොඳ මිනිස්සු මත් හොරෙක් තමයි බලා මිනිස්සුගේ නෑ මා හොඳ මිනිහෙක් කියලා මූණ සමාජයට පෙන්නලා මිනිසුන්ගේ හදවත හොරකම් කරගෙන කරපු බලුවට නේ හදවත හොරකම් කරපු සතිනිට උනත් කැපුවේ කැපිල්ල සතිනිටන් ඉන්නේ මෙයා හොඳ යාළුවෙක් කියලා වා අයියේ සතිනි මමයි ඊයේ වැඩක් කරා අපි දැන ඊයේ නෑ නෑ ඊයේ වැඩක් කරා හොඳ යාළුවෙක් කියලා ඒ උනාට යටින් දෙන ගේම ඒවත් හොරකම් තමයි සල්ලි විතරක් නෙමෙයි හොරකම් කරනවා කියලා කියන්නේ මිනිසුන්ගේ හැංගීම් හැංගීම් හොරකම් බලාපොරොත්තු හොරකම් මිනිසුන්ගේ බලාපොරොත්තු කී දෙනෙකුට බලාපොරොත්තු දීලා බදිනවා බදිනවා කියලා අන්තිමට කරපු වැඩේ අපි දන්නේ නැද්ද කොත්තු කන්නේ අයියන් කියලා ඒ කොත්ටි කන්නේ අයියන් කියලා ඒවත් හොරකම් තමයි ඒක හරි අපි බ්‍රේක් එකකට ගිහලික් මන්ට එන්න මේ Dandex Presents දෙන Champion Stars Season Unlimited Unlimited Dandex Presents දෙන Champion Stars Season Unlimited Unlimited මාදෝ පේශල දැන් ඔයා හිතන්න ඔයාට කරන්න වැඩ ගොඩාක් තියෙනවා. එහෙම වැඩ ගොඩාක් තියෙද්දී ඔයාගේ හිස නිදහස් නැත්නම් يعني ඔයාගේ ඔළුවේ ඉස්සරේ තියෙනවා නම් ඔයාට කන්ෆිඩන්ස් තියාගෙන වැඩ කරන්න බැරුව යනවනේ. බෑ. ඔයා පළමු සේදුමෙන්ම ඉස්සරේ සම්පූර්ණයෙන්ම නැති කරන Dandex ෂැම්පු පාවිච්චි කරා නම් අනිවාර්යයෙන්. මොකද ඇක්ටිව් ක්ලින්බසෝල් තියෙනවානේ. එතකොට ඔයාට මේ පළමු සේදුමෙන්ම හිස මේ ඉස්සරේ ඉවත් කරලා හිස නිදහස් කරගෙන හොඳ කන්ෆිඩන්ස් එක කන්ෆිඩන්ට් එකේ වැඩක් කරන්න. හරියට හරි. වැඩේ කරලා දෙනවා දන්නවනේ. එතන ටැග්ලයින් එක මතකද? හ්ම්. Dandex හිස නිදහසේ ඉදිරියට. අන්න ඒකයි. හිස නිදහසේ ඉදිරියට. හිස නිදහසේ නේද? ඔළුව තියෙන්න එපැයි මංජුලා කොනා වුණත් ෆ්‍රී එකේ. හ්ම්. නැද්ද? මට එක දෙයක් පේනවා දැන් ජේම්ස් බොන්ඩ් වගේ නේද මේ පේෂල එන්නේ එන්නේ තරුණ වෙනවා. ඒක තමයි කියන්නේ. මම අයියේ දැන් Dandex ගාලා මම තරුණ මූණේ ගාලා දැන්. මම අයියේ වෘක්ෂයක් වගේ මිනිහෙක් අයියේ. මේ ගහේ මම ඇවිල්ලා ගහක් නැද්ද මනුජයා හොඳට වැඩිනු ගහක් වගේ මේකේ කපුටොත් වහනවා සැලලීනියොත් එනවා රිලවුත් පයින්නවා ඒවා මේ ඔක්කොම මං ඒ ඔක්කොම විඳ දරාගෙන ආතල්ලිගේ පැද්දි පැද්දි අන්න එහෙම ඉන්න ඩයල් අපි නැද්ද හොඳ නැද්ද සතුටුයි සතුටුයි ඒකනේ කාක්කු කූඩු ගහනවා ලේන්නෝ වලි වඳුරෝ එක එක සෙල්ලම් ගහ උඩ මං ඒව බලබල වඳුරු ආතල් බලබල ගහ උඩ ඉන්නවා මේ මේ වැනි වැනි ලේනු ගහ යට කපල් එනවා මේ එකයි වැරද්දනේ අනේ වැන්නේ කයි වැරද්ද ගහ යට කපල් සෙනවා ගස් බෙණි අතර රිංගනවා ඒක කුඩේ අරන් මංජුලා කුඩේ අරන් එනවා අම්මෝ මංජුලා කියලා කියන්නේ කුරු නෑගල බස් ස්ටෑන්ඩ් එකෙන් බැල ඕනෙ කෙනකින් අතුගල වෙහෙර වැඳින ඇත් කඳ ලිහිණි රෑන සින්දුවට උනත් නිකන් පාදක වෙන්න පුළුවන් චරිතයක් මේ ඉතින් ඒක තමයි ඒක ඇත් කඳ මේකද මේ වෙහෙර ළඟදී මං හැඬුවේ නුඹට රත්තරන් කියන්නේ මෙයාට කියන්නේ මංජුලා කර කියන්නේ ඔව් අපි මංජුලාගේ සින්දුවක් අහමුද මොනවා වුණත් මෙයා තමයි කුරුණෑගල ෆේස් එක නේද ඔයන්නේ කුරුණෑගල ෆේස් එක ලයික් මෙයා මෙයා තමයි කුරුණෑගල ෆේස් එක ලයික් ඒ කියන්නේ මෙයාද රයිබුවන් කියගෙන ඉන්නේ ඉස්සර අන්න හරි අතුගලට එනකොට අතුගලට එනකොට ආයිබුවා නැතුගල් පුර කියලා අර මෙහෙම ඉන්නේ මෙයාගේ කට්ටිය අහනවලු ඊස් ද ක්යූ
එහෙම ආනෝ. ඔව් මම කැනයිට් එක පිච්චිලිත්. ඔයාද? සෙල්ෆි ගන්නවා මෙයා. මෙයාගේ ඒ වෙවේ කලන් ඉඳන් සෙල්ෆි ගන්නවා මෙයාගේ. මංජුලා. කොහොමද අයියේ ඉන්නේ? මෙහෙම ඉන්නේ මංජුලා. කොහොමද? මට ෆොටෝ එකක් ගන්න පුළුවන්. මෙහෙම. මෙහෙම ඉන්නේ මේ. මෙහෙම ඉන්නේ මේ මංජුලා ඇතුගල්පුරට එළියට ඇතුගල්පුර එනකොටම අයියා. පෝස් එක. මෙහෙම ඉන්නේ. ඇතුගල්පුරට නව එළියා. ෂා. කොහොමද? හරි. මෙයා ඉන්න ඔයා දැකලා තියෙනවා ඒකනේ. මෙයා තමයි කුරුණෑගල ෆේස් එක. ඇතුගල්පුර ෆේස් කිව්වම මෙයා තමයි දන්නේ. මිනිස්සු අහනවා කැනඩට ඒක පිච්ච විත්තිය කියලා අහනවා. ඔව්. ඔව්. මෙයාගෙන් සෙල්ෆි එකක් ගන්න. සෙල්ෆි විත්තිය. යා. ඒ කියන්නේ එතකොට මෙයාගේ ගේ පුරා සම්මාන තියෙනවද? පොඩි කාලේදී පොඩි කාලේ සම්මාන. මේගොල්ලෝ මේගොල්ලන්ගේ සම්මාන ෆැක්ටරියක් තියෙනවා. මාමාගේ මාමාගේ සම්මාන ෆැක්ටරි එක අයිතිකාරයෙක්. ඉතින් මෙයා එකපාර සමස්ත ලංකා සම්මාන හතක් ගත්තනේ නේද අකේ? සමස්ත ලංකා දිනලා තියෙනවනේ සම්මාන අම්බල තියෙනවනේ. මොනවද ගත්තේ අකේ? සමස්ත ලංකා ගායන. ගායනේ පවුලට කවුරුදද හතක් ගත්තා සම්මාන කියන්නේ මේගොල්ලන්ට සාමාන්‍ය දෙයක් දොරඩේට තියලා තින්නේ අර මෙහෙම ඉන්න ගෑණියෙක් සම්මානයක් අත් අර මෙහෙම ඉන්න ගෑණියෙක් අර මෙහෙම කරගෙන ඉන්න ගෑණියෙක් තමයි දොරඩේට තියලා තියෙන්නේ මේකත් ගන්නවා දොරඩේට තියලා තියෙන්නේ අයියා මෙහෙම ඉන්න ගෑණියෙක් මෙහෙම ඉන්න සම්මානය යට ලීලා තිනවා දොරඩේ කියලා ඔව් නේත්‍රා මේ පැත්තට දැනෙන්නේ කොහොමද මොකම කරගෙන ඉන්න අර ගෑණුන්නේ නේත්‍රා විභූෂණ සම්මානය අන්න මේගොල්ලන් කොම බොරු බොරුනේ මේ මේගොල්ලන් ගෙදර මේගොල්ලන් ගෙදර මීයන් ටේප ගහන්නේ සම්මානවලදී කියන්නේ මොකද එක දෙයක් කියන්න ඕනේ පේශල මේ සම්මාන කිව්වහම කියවුච්චි නැති දෙයක් තියෙනවා මට 2015 රාජ්‍ය සංගීත සම්මාන උළෙලෙ හොඳම ගායිකාවට මේ සම්මානේ හම්බුනේ ඇත්තටම මම කියන්න කොහෙදම තවස්සාවක් හම්බෙලා නැහැ ෂා ඒකට මමයි අවස්ථාව ලබා දෙන්නේ නැත්තම් සම්මාන හම්බෙලා කැනඩේ ඒක සෙල්ෆි වීඩියෝ ප්ලීස් අක්කා Yeah? Okay. Can I come with you? Is that you? Is that you? okay. selfie එකක් කියවන ඉඳගන්න අපිවත් මේන්න. අපිට ඒක ලොකු කමඩි එකක්. නෑ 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 හරි විහිළු නෙවෙයි ඇත්තට. අනේ කුරුණෑගල ෆේස් එකට මනෝජය මොනා වුණා? නේද? අපි ගීතයක් කියනවා ගීතයක්. මේ තමයි කුරුණෑගල ෆේස් එක ඇතුගල්පුර ෆේස් මංජුලා දිල්රුක්ෂි
තමයි දැක්කනි. දැන් අර මෙයා ඉස්සර 2015 දී ඔව් අක්කට හම්බ වෙනවා රාජ්‍ය සම්මාන සංගීතයේ. රාජ්‍ය සම්මාන 2015 රාජ්‍ය සම්මාන උළෙල රාජ්‍ය සංගීත සම්මාන උළෙල කියලා තිබුණා. අතනම දැන් ඒක කරන්නේ නැහනේ. නමුත් දැන් අවුරුදු මම හිතන්නේ අය අවුරුදු ගානකින් කරේ නැහනේ රාජ්‍ය සංගීත සම්මාන උළෙල. ඉතින් මම හිතන 2016 විතර වගේ ඒ පස්සේ අයක කෙරුන්නේ නැහැ. අපේ මෛත්‍රීපාල ලොක්කා ඉන්න කාලේ නේද ඔය? මෛත්‍රීපාල ජනාධිපතිතුමා ඉන්න කාලේ එතුමාගේ අතින් තමයි ගන්න හම්බුනේ. දර්ශන රුවන්දිසනායක අයියා තමයි ඒකේ ගීතයේ මේ සංගීතවත් කළේ. සංගීතවත් කළේ හරිම දිග කතාවක් කියලා ඒ ගීතේ මාතෘකාව වෙන්නේ. ඉතින් ඒ ගීතේට තමයි ඉනෝකා මහත්මියය නීතිවිචමරියක් දැන් මට ඉතුරු නම් මතක නැහැ අතන සමාවෙන්න. මේ එතුමිය තමයි ඒකේ පද රචනා කරේ ඒ ගීතේ. ඉතින් හරිම මට ලැබිච්ච වටිනාම ගීතයක්. ඉතින් ගොඩක් සතුටුයි ඇත්තටම. යා අපි වාට දැන් මේ ඒ සම්මානේ ඔක්කොමත් එක්ක දෙන්නටම එන්නයි අයියා. හරි මම දෙනවා අපේ දයන් අයියටයි මංජුලාටයි දෙන්නටම මල් වැස්සා කියේ. Dendix presents derna champion star season unlimited veradila poyeda tiyanna thibu program ekak ayye apita me vidihata thamai nima karanna siddha wenne mata dukai dayan ayyawa dala yanna pani dene e walawwe ape adhipati thuma pani dile walawwe aithikarya balanna me athwala thiyena softness ekak meken therenne nadda meya ewilla raja sapa thiyena me pudgalaye kiyala me atha mehema alluwama therenne nadda ne me podai inne me රාජයෝගයකුත් තියෙනවා. රාජයෝගයකුත් තියෙන මොකද කියන්නේ ඉල්ලමුද? ඉල්ලම පෑදෙන්න දන්නේ. මෙයාට හොඳ මේගොල්ල හොඳ බෞද්ධ මිනිස්සු. ඔව්. අලකේස්වර කියලා නමක් දාගෙන වෙන වැඩක් කරපුද? දෙස්. නැත හැමෝටම ඩෙන්ඩෙක්ස් සිතින් තියෙනවා ටෑග් එක තියෙනවා. මංජුලා ජය වේවා. එන්න. කට්ටිය වේ. එන්න බබලා. එන්න යක් කතා කරමු. මහත්මයාණනි ඔබගේ ජලපිස්නාව ගැලවී යාමට ආසන්න බැවින් ඒ තද කර ගන්නා ලෙස කාරුණික ඉල්ලා සිටින ගැටි උරුල්ල රතුවයි. යක් සරේ හරි දැනේ ඉවරයි. ඉතින් වෙන මොනවද? හරි දයන් අයියේ දැන් ඉතින් අද පොයේ වැඩසටහනකට ඇවිල්ලා මෙහෙම වැඩසටහනකින් ඉවර කරන්න ඉවර කරන්න වෙච්ච එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ ඇත්තටම? ඔයා සූදානම් වෙලාවේ භක්තිය පොයේ ගීත ගායනා කරන්න. දැන් මම හිතුවේ ඇත්තටම දැන් ඒක කොහොම හරි අපි ඒ ගැන කියන්නේ නැතුව මේ වැඩේ කරමු කියලා. හැබැයි ඉතින් දැන් මේක එළි වෙලා තියෙන්නේ. ඉතින් අපි ඇත්තටම බොහොම සදහත් සිතිවි සතුටිව විදියට අපි බෞද්ධ ගීත මෞගුණ ගීත කියන්න ඇවිල්ලා දැන් ඉතින් මේ මොකද්ද දැන් මේ මෙතන කියවෙන්නේ මොකද්ද දන්නේ නැහැ. ඒවටත් ඉතින් අපි සූදානම් වෙලා ඉන්නවා. අර අර මොකක් හරි වීදුරුවකට අර ඔබ කියන වගේ ජල බඳුනකට ජලය දානකොට ඒ විදිහට හැඩ ගැහෙනවා. අපිත් එහෙමයි. වතුර වුණොත් යටින් පිංගල යන්න පුළුවන්. වතුර ගතිය තියන් ඒ වැඩි කොහොමද? ඔව්. ඒක අනිත් එක වතුර කියන දේ කොහෙන්වත් හොයාගන්න බෑනේ. බෑනේ. දැන් ආදරේ උල්පත අම්මා වගේ වතුරත් හොයාගන්න නෑ. ඉතින් මේ වතුර කියන එක අපි හරියට අගය කරන්න ඕනේ. පුළුවන් තරම් අර පිරිමස්ින්නත් ඕනේ. අනිවාර්යයෙන්. ඔව්. අනිවාර්යයෙන්. ජය වේවා ජය වේවා. එහෙනම් අද නේද? අනේ ඔව්. පැමිණි අපේ දයන් අයියා මංජුලා ඒ වගේම අපේ පූර්ණ ඒ වගේම අපේ මේ චානලි ඊට පස්සේ ඉරාෂ්මී යොදුලිකා ඔයගොල්ලෝ සියලුම දෙනාට ඔයගොල්ලන්ගේ කරන කියන වැඩ කටයුතු අධ්‍යාපන වැඩ කටයුතු රැකියාවේ වැඩ කටයුතු ව්‍යාපාර වැඩ කටයුතු කලා වැඩ කටයුතු සියලු දේවල් සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එයි අපිට විතර මනෝජ් ඇතුළු මේ ඒකයි ඊපස් අපි එතනට ඒ වගේ මනෝජ්ය ජය වේවා. උනා ගොඩක් ස්තුතියි. උනා උනත් මනෝජ්ය කියලා කියන්නේ අපිත් එක්ක නැද්ද? ගහට පොත්ත වගේ පිටට බැනියම වගේ ඇලිලා ඉන්නේ අපිත් එක්කලා. අමුණට නූල වගේ ඉන්න අපේ ආදරණීය මනුජය ජය වේවා. එහෙනම් අපි අදට ගිහිලා එන්නම් මේ Dendix Presents දෙන Champion Star Season Unlimited. සිංහ සීවලි මන්දලෙන් පිට වෙලා ගියේ මං සිංහයාට බයයි නන්දියේ මං සිංහයාට
සිංහයාට බයයි නම් ගියේ පින් මන්ද රංග භූමියේ පෙම්බැන්ද සිංහ සීවලි මන්දලෙනෙන් පිට වෙලා ගියේ මං සිංහයාට බයයි නම් ගියේ මං සිංහයාට බයයි නම් ඇති රජ සමගින් නවසඟ මන මේ කුමරිට රැවටුන වැති රජ සමගින් නවසඟ මන මේ කුමරිට රැවටුන මනමි කුමරා මමයි නන්ගියේ හනුදර වුණාට ඉහත සන්දියේ හනුදර වුණාට ඉහත සන්දියේ සිංහයාට බයයි නම් ගියේ මං සිංහයාට බයයි නම් ගියේ පින් මන්ද රංග භූමියේ පෙම්බැන්ද සිංහ සීවලි නුඹ මන්දලෙනෙන් පිට වෙලා ගියේ සිංහයාට බයයි නම් ගියේ මං සිංහයාට බයයි නම් ගියේ දුනු කඩු මොට දෙයි සති සියුනු වෙන සිත් මිස තුනු කඩු මොට දෙයි ප්‍රේමට වෙඬ රු සති සියුනු වෙන සිත් මිස දිරය මෑත් කරන වංගියේ අසිපතගෙන නුඹ කොහි සැඟ වුනිදෝ අසිපතගෙන නුඹ කොහි සැඟ වුනිදෝ මං සිංහයාට බයයි නම් ගියේ මං සිංහයාට බයයි නම් ගියේ පින් මන්ද රංග භූමියේ පෙම්බැන්ද සිංහ සීවලි නුඹ මන්දලෙනෙන් පිට වෙලා ගියේ මං සිංහයාට බයයි නම් ගියේ මං සිංහයාට බයයි නම් ගියේ මං සිංහයාට බයයි නම් ගියේ